අපිට දිනිතුන අයියා හම්බුණා ෆයිනලි. සබ්ස්ක්‍රයිබ් කරනවා 5000 දෙනා කිව්වා. BS BS සියලු දෙව් දේවතාවුන් වහන්සේලාගේ පිහිටයි ආරක්ෂාවයි. චවුමයි මා. කැත මහ දෙක් කෙනෙක්. කළු. ආයුබෝවන්. Hello, good morning. අපි අද යන්න යන්නේ ගමනක්. අද ඉන්න අපේ ගමන් කොහොමද? හොඳයි. අපිට තියෙන්නේ ජරා වාහනයක් යාළුවනේ. අපෝ මේ මොකේ? ඇයි? මචං මේ ඉතින් දැන් එන්නේ බං. අද අපි යන්නේ කොළඹ. මොකටද කියලා මං කියන්නේ නෑ. අද වෙනස් හරි තියරි. අපි අද මුලින්ම ගන්නේ තිසරව. ඊට පස්සේ තමයි දිලිසියව ගන්නේ. එහෙම තමයි. හයි. බ්‍රදර්. ඩැනි බොස් ආවා. ඉතින් අරගෙන නෑ. නෑ ගියේ නෑ. අනේ වරෙන් බං. අපෝ උඹ නම් දැන් සෙට් නැද්ද? මේ මුන්ගේ තියෙන කාඩ පෙනුම යන්නේ මේ පේනවනේ මාළුකාරයෝ වගේ. ආ ආ. එපා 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 එපා. අපි අලුත් ෆෙරාරි එක යන්නේ. අනේ වරෙන්. මොකද්ද? වාසර ගන්නේ උඩ අතුරට දාන්න මං හිතන්නේ බං. ඌ කොහොමද බං මේ ගිය ඇතුළට ඕක දාන්නේ? ඊ අර ගොබ්බ පද්‍යයක් දාලා අර රතු පාට මේක ඊයා බං. ඒ ගැලපෙන. කළු පාට ෂර්ට් එකයි නිල් පාට කළු රතු පාට පපත් එක. ඌ අර ඇඳුම් කඩේ නේ ඒවා. ඌ ෆැෂන් ඩිසයිනර්. අනේ ඒ පැත්තෙන් වරේ මම මේ පැත්තේ. අයියෝ. දැන් මොනවද අරන් ආවේ කියලා ගිහිල්ලා? සුත් ගත්තේ නෑ. මොනවද මේ බෑග් වල තියෙන්නේ? සුත් මයි මං කියලා ගියම දෙන්නේ මොකක්ද දාන්න යන්නේ කියලා. කාර් එකේ? කාර් එකේ නෙමෙයි. නෑ නෑ කාර් එකේ ගිහින් මොනවද ගෙනාවේ? කාර් මොකද PC එකේ කේසින් එක දීලා ආ කො ගෙනාවද? දීලා ආවේ බෑ. ඉතින් අපි දැක්කේ නෑ. වාහනේ ඇතුළේ තිබ්බේ. අනේ දැන් උඹලා අපේ වාහනේ යන ගමන් ඔතනින් දීගෙන එන්න බෑ ඕක. දැන් ඇග්‍රීමන්ට් ත්‍රූ යන්නේ ඔක්කොම යාළු පිට ඉවරයි ඈ. ඉස්සරහට යනවා නම් ඇග්‍රීමන්ට් අත්සන් කරලා යන්න නැත්තම් කරන්න බෑ. දැන් අපි යන්නේ තේ බොන්න අලුත් කඩේකට අද ආවේ. අම්මට අද සෙනඟ බං. අනේ අර V8 අයින් අර ලොකු වාහනේ අයින් කරන ගියා අපි ගහන තැන එතන. ලොකු වාහනේ හිට්ට නේද බං? ජපානයට ආවා. කොහොමද? අපි කන්න යන්නේ ඉතින් උදේ කෑම මේ. තේරෙනවද? අම්මට අපි දෙන්න මේව කන්නේ බං ගනින් බං අම්මට ගැම්මට. ඕක මෙලෝ රහක් නෑ බං. නමය හමාර තමයි අපිට එන්න කියලා තියෙන්නේ එතනද? දැන් වෙලාව ඇත්තටම 10යි. දිලීට යන්න කියලා තමයි පරක්කු වුණා ඔයාලා දැක්කනේ. මූ කාලා මේ මුගේ වැඩ ඉවර කරන් එද්දි. අනේ විනාඩි 10 පරක්කු වෙන්නද? අම්මට සිරිමේ විනාඩි 10. පැය දෙකක් පරක්කු වුණා. හායි යාළුවනේ අපි දැන් යන ගමන් ඉන්නේ. දැන් නම් කෙලින්ම කොළඹ. හරිද? දැන් අපි කෙලින්ම කොළඹ යන්නේ. අපි අද යන්නේ අවුරුදු උත්සවයකට. හරිද? ඔයාලා ඉතින් දන්නවා මේ වෙද්දි. මේ ඔයාලා අඳුරන කට්ටිය ගොඩක් ඉන්නවා අයියේ. හරි. හරිද කියලා අහන්න. හරිද? ඈ? හරිද? ඒ කියන්නේ දැන් හැම එකේම අන්තිමට හරිද හරිද කියලා ඇහුවා. හරිද? මේ හරිද? ඒ හින්දා මේ අපි අද යන්න යන්න දැන් අපි කෙලින්ම go to Colombo. Okay? හරිද? Never stop. Never stop anywhere. Never give up, never what. අම්මට මේ ඉන්දියන් කොඩි. බලපන් ඔක්කොම බලපන්. අද මෝදි යනවා මෝදි. අම්මට ආ මෝදි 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 මේ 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 මේ. මෝදි ලොරිය ගියා. මේ උඹ වාහනේ උඹේ වාහනේ ඔය තියන්නේ. ඩ්‍රයිවර්. අපි ආව යාළුවනේ දැන් අපි පරක්කුයි හරිද? දැන් වෙලාව 11ක් පහු වෙලා. අවුරුදු උත්සවය ඉවරද දන්නේ නෑ. වෙලාවට වැඩක් කරන්නේ නෑ. ටයිම් මැනේජ්මන්ට් සීරෝ. අවුරුදු උත්සවයකට ඔහොම යන්න නෑ බං සරමක් ඕනේ. ඔව් සරම අර ඔක්කොම සරන් ඇඳලා බං. අපි කාවද බං හම්බෙන්න ඕන කියලා? මේ මං නර්වස් අයියා මේ මෙතන මේ ඇවිල්ලා බං අපි වැඩක් නෑ නේ බං මෙතන. අපේ සෙට් එක. කොහොමද යන්නේ? යෝ අපිට හම්බුණා. මේ කාවද හම්බෙන්නේ කියා බල බලා. කට්ටිය ඉන්න ඇතුලේ. ප්‍රින්සිපල් හම්බුණා. කට්ටිය එනකම් ඉන්න කෑම මේස තියෙනවා. ආ එහෙනම් කාලෙමු කාලෙමු. කාලා ලෑස්ති වෙන්න ගේම් පටන් ගන්න යන්නේ. තව ලෑස්ති වෙනවා ලවුලක් නෑ පරක්කු නෑ. මං එන්න ඇතුළට. Chat GPT එක කියන ආ ඒක ඔයාගේ වැඩේට එද්දි අපි ඒක එඩිට් කර කර හිටියේ ඒක. ඔව්. කොහොමද? ඉතින් ඔයාලා මෙතනට ආවොත්. අපි දැන් මොකද කරන්නේ? අපි මොකද කරන්නේ? අපි දැන් MK මෙතන ඉන්න ඔක්කොම සරන් ඇඳලා එහෙම ඉන්නේ. අපි නෑ ඕගනයිසින් ටීම් එක. මේ අපි මිනි කැප්ටන් ටීම් එකේ මූව දාමු හරිද ඔක්කොම මං උඹට කියන්නම් සීන් එක උඹ ගහපන් හරිද? උඹ තමයි මගේ ක්‍රීඩකයා මං උඹේ කෝච්. ආ ඔබ එන ගමන් මං උදේ අතුරු දැන් කරපන්. නෑ නෑ එනවා. හායි. ඔයාලා හැම එකටම එනවා. හයි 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 හයි. හයි. මිස්ටර් බීස්ට් නේද මේ? ආ ඉතින් අනේ. මේ තරගයක් තියෙනවා මං කියනවා. මේ හැමෝම එන්න. Mister breast. Mister breast. Mister breast. අනේ පලයන් මුව අඳුරන්නේ නෑ මෙතන ඉන්න මුව අඳුරන්නේ අපේ වීඩියෝ බලන පොඩි උන් විතරනේ පලයන් පලයන්. මුන්ට දැන් ජෙලපන් මුව අඳුරන්නේ නෑනේ කවුරුවත්. මොන්ටිසෝරි එක. මොන්ටිසෝරි සෙට් එක විතරනේ මුව අඳුරන්නේ. දැන් බලයන් මට මාව අඳුරනවා දැන් මෙතන ඉන්න අය. මේ අපි දැන් මොකද ගන්නෙ? කාටවත් අමුතු ලිස්ට් එකේ තිබ්බේ නෑනේ මං තරහයි. මං අහනවා ඇයි මා දැම්මේ නෑ කියලා. එනවා. රෙඩ් කැප් එක අරන් නැත්තම් ඇතුලේ රෙඩ් කැප් එක ගන්න අපේ ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා රෙඩ් කැප් එක පාටිසිපේට් කරන්න පුළුවන් තරගවලට. අඩෝ මං වෙනස්. අඩෝ යස් බං යස් යස් මං උඹලට වඩා ලොකුයි බං. හලෝ නපුරා. Thank you හැමෝම. අර මණිය කෑල්ල අලියට ඇස තැබීම තියෙනවා. අලියා කෝ අලියා හැමිල්ටන්ද අලියා? මිස්ටර් බීෆ් යාළුවනේ. Mister breast. Mister beef, mister beef, mister beef. සුපිරි. රතු පාට කැප් එක නේ. කන විදිනවා යාළුවනේ මේ කන විදින එකේ රිදීම මට දරා ගන්න අමාරුයි. ඒක මම මේ බොරු එකක් දාලා කට්ටිය රවට්ටනවා. මේ අපි රැවටෙන්නේ නෑ. Introducing YouTube Heroes by Mini Captain! ආ ඔයා බලනවා ඇති මේ මොකද්ද කියලා. මේක YouTubersලා වෙන්න හීන දකින අයට අපි මඟ පෙන්වන්න හදපු වැඩසටහනක්. මේකෙදි ඔයාට අපේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාගේ YouTube ගමනේ මූලික අඩිතාලම දාගන්න විදිය අපි කියලා දෙනවා. ඔයාට එතනින් එහාට ඇඩ්වාන්ස් දේවලුත් ඉගෙන ගන්න ඕන නම් අපේ පේඩ් කමියුනිටි එකට ජොයින් වෙන්නත් පුළුවන්. ඉතින් අලුතින් එන අයට මේ දවස්වල අපි ලොකු ඔෆර් එකකුත් දීලා තියෙනවා. කෝ බං අලියා? මේ ඔයා 50,000ක්වත් දෙන්න නැද්ද බිස්කට් පැකට් එකට නම් බෑ බං. ලක්ෂයක්වත් ඕන. 20 වලින් දෙන්න නැද්ද 20 කොළ? අලියා නෑ තිබ්බා බං. මට යන්න දුන්නේ නෑ. අලියා නෑ තිබ්බා. අඩෝ මං මේ ඇනලයිස් කරලා ප්ලෑන් එක ගහලා පස් දෙනෙක් විතර ගියාම යන්න. මගේ බ්ලොග් බලන්නද? අඩෝ මගේ බ්ලොග් බලන්න ඉතින් මෙහෙම විතරයි ඉන්නේ. මං විතරයි ඉන්නේ. බැල්ල බැල්ලම දැන් ඒක කරන්න යනවා. ඒකනේ බලන්න අපි. උඹට තේරෙන්නේ නෑ මං ඒක අලුත් නාට්‍යයක් කියලා. උඹ දන්නවද උඹලා ආදර කරන්නේ නෙමෙයි. අදත් එක්ක ආදර නෑ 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 නෑ. මං ජෝක් කරා. සෙස් ටීම් එකේ නම්බුව 20. අයිසරයක් මං දාන්නේ කටින්. ඕ මේ ග්‍රාහකයෙකුත් තෝරගත්ත නිසා මිස්ටර් බ්‍රෙස්ට්. ඕකේ අපි අද අපිත් එක්ක ඇවිල්ලා ඉන්නවා දේශීය මිස්ටර් බීස්ට්. දේශීය මිස්ටර් බීස්ට් අද අනිවාර්ය අපේ මච්චි සේවරි අලියා නැවත උත්පත්තිය. තොප්පිය කරන්නේ නේද? තොප්පිය ඈතින් බඳිමු. තොප්පිය ඈතින් බඳිමු. දේශීය මිස්ටර් බීස්ට් මං හිතන්නේ සංවිධායක මණ්ඩලය කීයක් හරි දීලාද කොහෙද ඇහැ පේන්නද කොහෙද ගැට ගහන්න. ඔව්. පා තාල තාල රොල් රාග තාල. ඉස්සර ගන්නේ සිංහලවත් තාල. තරගවනවා, ගවනවා, තරගවනවා, කැරකෙන්නේ නෑ නේ. හරි. හරි. හරි කට්ටිය මේ චියර් එකක් දෙන්න. අපිට කීයක් හරි දෙන්න මං දන්නේ නෑ ඔය කොහොමද මේක තිබ්බේ කියලා. ඔව්. නෑ ඒක නෙමෙයි වෙලා තියෙන්නේ. ඔව් ලක් වෙලා. චැලෙන්ජ් එක නැති නේ ඈ චැලෙන්ජ් එක නැති ඉතින් බං ආය ඕනද ආය ඕනද උඹට පෙවුන නේද? ඒක ලේසි බං අර මං හිතුවේ පෑනෙන් තියන කලින් පෑනෙන් නෙමෙයිද බං තිබ්බේ නෑ නේ මෙච්චර මහන්සි වෙලා හරියට හැදිලා බිස්කට් පැකට් එකක් දුන්නොත්. මේ අපේ කැප්ටන් Red Bull අපේ මේ පොඩි කැප්ටන්. ආ මේ කැප්ටන්ලා ටික ඉන්නවා. නායකයා මහන්සියක්. හොඳට අර දෙනාම දාගෙන ඉන්න වැඩේ හරි සුපිරියට ඉවරයි. දෙකයි තුනයි. බිස්කට් එක දාන්න. මේ දත් එකෙන් දත් වලින් අල්ලගන්න පැත්ත. ටීම් එකෙන් ටිප්ස්. විනාඩි තත්පර 20ක් විතර තියෙනවා තව විනාඩි. තත්පර 30ක් තියෙනවා. පරාදයිද? බිස්කට් ඉවරයි බං. ඒසි බං. AI වලින් ගේම ගැහුවේ බං. AI නේ අපේ නායකයා. සික්ස් බං මේකට ගාලා කෙල ගාපුවාම ඇල වෙනවා. හරිද? එහෙම දාපු. දැම්ම දාමුද? අපි දැම්ම ප්ලෑන් කරනවා යාළුවනේ. අයියට මේ ලියාගෙන ඉන්නේ දිනපුවා. යාළුවනේ දිනපුවා ලියාගෙන ඉන්නේ. පළවෙනි වතාවට අවුරුදු 30කට ගිහිල්ලා. බිස්කට් කෑමයි දෙකයි. මේ උඹලා හොර කරලා නේ තින්නේ. අම්මට දැන් කියනවා ඔයාලා ටීම් එක හොර කරලා නේ එක්කන් ගියා ඩිල්ෂාන් අයියා පොඩ්ඩක් පිටිපස්සට. යාළුවනේ අපිට පන්සරන්න හම්බුණා. ඔයාලා දන්නව නේද මේවා? අපි දැන් දිනනවා ඉතුරු ටික. ගයිස් මේ ඉන්නේ අපේ දිලීප. ගයිස් මේ පොඩ්ඩක් ගහමුද? මේ ඉන්නේ තමා. ළමයි. ආයි අපිට යාළුවෙක් හම්බුණා. හලෝ. අද තමයි ෆස්ට් ටයිම් හම්බුනේ නේද? ඔව්. යකෝ අද හම්බුණා. අද තමයි අපි කතා බහ කරලා කිව්වා. ඔව්. එළ ඉතින් වැඩක් නෑ ඔයාලා අපි දැන් බිල්ලා ඉන්නේ. අපි සෙල්ලම් කරෙන්නේ නෑ තාම. සෙල්ලම් කරලා හලෝ මේ මොකද්ද මේ ළඟ ඉඳලා තියෙන්නේ? ඇයි? කාමේ උඹ බීපු නැද්ද? නෑ මගේ නෑ. ඔව් බොන්න. අපිට දිමිතුන අයියා හම්බුණා ෆයිනලි. සබ්ස්ක්‍රයිබ් කරනවා 5000 දෙනා කිව්වා. මිස්ටර් කොනවලින් දෙන්නේ. යේ දිමිතුන අයියා දැන් මගේ වීඩියෝ බලලා යේ. උඹත් මාව සබ්ස්ක්‍රයිබ් කරපන්. අපි කරලා තියෙන්නේ. මේ අපි එක ටීම් එකේ උදේ සෙල්ලම් කරා කොහොමද දැන් අපි? තියෙනවා බඩු තියෙනවා. උඹ මේ ග්‍රුප් එකක් කරා. අපි ග්‍රුප් එක හදලා නේද? කෙලින්ම තරග එක හදලා හොරු කියලා තියෙන්නේ. හොරු කියලා තියෙන්නේ. ගිහිල්ලා පටන් ගමු ට්‍රිප් එක යන් ඈ ට්‍රිප් එක ගිහිල්ලා පටන් ගමු. මේ ඇත්තටම කොහේ හරි යමු. බීලා බලන් බොරු නෑ. දැන් උඹ බීලා බලන්. මොකද්ද ඔයා කියන්නේ මොකද්ද තරමක් ගහගෙන මේ එන සුදු එකා කියන්නේ නේ නේ කව් මං කව් මයි කව් මයි මා පප්පා වගේ ජිම් එකට ගිහලා ළඟ අඩු කරගන්න. නේ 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 මිනිස්සුන්ට බයින් විතර නේ නේ නේ. හායි කොහොමද? හායි හෙලෝ චැනල් එකේ ආතල් දෙන්න. වරෙන් අර පිස්සා කෑම තියෙන බලන්න. අම්මට බලන්න බලන්න බලන්න. මං දන්නේ නෑනේ. හොයි ඔය කැත මහ එක්කෙනෙක්. ඉතින් කාලි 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 කාලි. රවුල තියෙන නෑ. හැමිල්ටන්. වැරදි. අපි ටීම් එකට මෙන්න ඇමති පුතා ඉන්නවා. ආයුබෝවන්. මොකද ලකුණ තාම තාම කිසි කරන්න බෑ ඒවා. අපි පළවෙනි ටීම් එක වේ. ටීම් එක ගැම් බලන්න යන්නේ. යාළුවනේ මිනි කැප්ටන්ට පිස්සු. පිස්සු කියනවා. මූ මාව බෑ කරලා මේ තුන්වෙනි පාර මූ අයිස්ක්‍රීම් කනවා මං ගාවට. ඇවිල්ලා බොක් කරලා බලਵਾ. අයිස්ක්‍රීම් මාමගේ නැද්ද? මේකේ තියෙන්නේ. පොරවක් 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 ලු බා. ලු කොටන්න ඉන්න තියෙන්නේ. ජොන්ටි අයියලයි මටයි ගණන් ගන්න නෑ මේ කට්ටිය දැන් මේ කෙනෙක් කෙනෙක් ඉන්නේ ඒකයි. ඒ කියන්නේ අපි ගණන් ගන්න නෑ මෙතන. කොටු උන් තමයි මේ ලෝක වෙනස් කරේ උන්ට ඒක මතක නෑ. ඒ කියන්නේ පීසා කන්න එන්න කියනවා. අපි දන්නේ නෑ මූ පුතාරි අපිට කතා කරේ නෑ අපිටත් පීසා කෑවේ හැකි. ආ. මිස්ටර් බීස්ට් කොපි කරේ ඔයාව නේද? කොහොමද? ඒ ඒ එක එක ෆ්‍රේම් එකට අල්ලන්න බෑ බං. අපලෙත් තමයි. මේ අවුරුද්දට වත්තු කරාම රදින දෙයක් වගේ. ඒ වත්තු කරමු දැන්. ගන්නවා මෙතන. කිඹුල පිටිය පැත්තේ බලයන් 500 බඩු දිනවා අම්මට. නේ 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 කව් මං කව් මයි කව් මයි මා දිත් දිරි දිත් දිත් ඩුන් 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 සහූර් ඩුන් සහූර්. ක්‍රොකොඩීල් බොම්බර්ඩීනෝ චිම්පන්සීනි බනානි. අපි තැනකට එද්දි මේ වගේ කුහකයෝ එක එක ඒවා කියනවා තේරෙන්නේ නැති භාෂාවලින් කියනවා තේරෙන විදියට කියනවා මං කියන්නේ ඔයාලට මෙව්ව ගණන් ගන්න එපා මේ අපිට යාළුවෙක් හම්බුණා නියම කොල්ලෙක් ඉස්සරහට සුපිරි ගේමක් ගහනවා අනිවාර්යෙන්. එයාට බාර දෙනවා. රියදුරු දෑත ඌව මොනවාද මං බල් ටික ඇහුවේ ඇල්ටෝ එකෙන් මල්ලි. අද ඉඳන් මගේ වාහනේ එයා තමයි easy peasy happy customer. හරි ටීම් ගෑන් එක මෙතන. අපි ප්ලෑන් එකක් ගහලා දෙන අපි යාළුවනේ කොට පරම්පරාවක් ප්ලෑන් එකක් ගහනවා. අලුත් සෙස් ටීම් එක. දැන් මේක බලනවා නම් සමා වෙන්න ඔයාලා පරක්කු වුණා නම සෙස් ටීම් එක යාළුවෝ. අපි ටීම් එකක් බෙදුණා යාළුවනේ. අපි දන්නේ නැහැ මොකද්ද කරන්න කියලා. බලමු. අපේ ටීම් එකේ මැනේජ්මන්ට් එක සීරෝ. හරි හරි අපි දන්නේ නැහැ. මාව දාලා තියෙන ඔයගොල්ලන්ව බැකප් එක කේස් එකක් ගියොත් මම බහිනවා කියන්නේ. මල්ලි ඔයයි මායි හම්බුණා අනිවාර්යෙන් 20 කොළ වලින්. අපිට යාළුවෙක් හම්බුණා යාළුවනේ අද බ්ලොග් කරන්න යල්ලු මෙයා. අද නිවාඩුලු. අද අපි කරනවා හින්දා. බෑ වැඩියා. අපේ කුමරින්ද කො කුමරින්ද බය ගිහිල්ලා බං. අම්මා උඹ මේ නිකම්ම මේ වර එක අල්ලගන්න දැම්ම බය ගිහිල්ලා. මේ බැරි වෙලා හරි මං දිනුවොත් මං කාලිත් එක්ක ගහගන්න. අන්නේ ෆයිනල් නම් දිනන්නේ නෑ. මට ගහන්න එපා. මේ ඔයාලට ගහන්න බෑ මේ ලොකුයි මේ වයසක එක්කෙනෙක් පණ බෑ. මේ ජීවිතේ පළවෙනි පාරට කොට්ටා ගහන්න. BS BS සියලු දෙව් දේවතුන් වහන්සේලාගේ පිහිටයි ආරක්ෂාවයි. ආ මේ ගැට්ටක් අහු වෙනවනේ බං. 3 2 1 start. අර මං දිහා බලන් ගැහුවේ ඇයි දැන්? වැඩක් නෑ. මං ගැහුවා. මං ගැහුවා ගහලා වැටුණා. ඒ අවාසීව නෑ මම බං කුමලින්දර ගහන්නනේ බං ගේම දාන් හිටියේ මේ රැන්ඩම් විදියට දෙද්දි එහෙම බෑ බං. මිනි කැප්ෂන් සබ්ස්ක්‍රයිබ් කරන්න, මිනි කැප්ෂන් සබ්ස්ක්‍රයිබ් කරලා අන්සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙ මිස්ටර් බීස්ට්, මිස්ටර් ලීස්ට්. Mister beast, mister beast. මේ අපි යනවා බයි. වීඩියෝස් බලනවා. අපෝ බලනවා එහෙනම් දන්නේ නෑ වීඩියෝ. ඔකේ බොයිස් අපි යන්න යන්නේ. කැත වුණාට අවුලක් නෑ ඔයාලා බලන්න මේ කැත මිනිස්සු තමයි ලෝකේ ජය ගන්නේ කවදා හරි. අපි වගේ ලස්සන නෑ හැමෝම. ඕකේ යාළුවනේ අද දවස ඔහොම තමයි උන්නේ. මේ පේනවනේ. දිනපු දෑකි. එක තැනකට යන්න බෑ. ගෙදර අම්මටයි, බල්ලට, ධෝනිටයි, ධෝනි 1, ධෝනි 2 සඳනි. අපි පපඩම්ද? චිකන් නෙවෙයි. අඩෝ බලන්න තාත්තේ. ඉතින් අපි යනවා අර නෙළුම් කුළුණ ගාව ඉන්නේ. කොළඹ ආවා අවුරුදු උත්සවයට අපිට කතා කරලා තිබ්බ ඒ හින්දා අපි ආවේ. ගොඩක් අය හම්බුණා වැඩේ සුපිරි. අපි ගොඩක් අය ඉගෙන ගත්තා. මං දින්නා මගේ තෑගි ටික ගෙදරට එවන්නම් කිව්වා බිස්කට් තමයි. අපි අලි ගහනවා අපේ පාරේ ඒ හින්දා ඉක්මනට යන්න ඕනේ. බොහොම ස්තුතියි ව්ලොග් එක බැලුවට අද දවසේ ගොඩක් දේවල් ඔයාලා දකින්න ඇති. ගොඩක් අය ඔයාලා හම්බෙන්න ඇති. අසා සිටි ඔබ සැමට ස්තුතියි. සබ්ස්ක්‍රයිබ් කරන්න හරිද? බයි.